මගේ නම චතුනි කෞශල්‍ය. මගේ වයස අවුරුදු 29යි. මම ආයුර්වේදික් ඩොක්ටර් කෙනෙක්. මම UK යන්න මුලින්ම ඒ සඳහා තෝරගත්තේ රෝහක වීසා ආයතනය. ඒකදී මම University of Sunderland in London University එක තමයි apply කරේ. ඒකේ public health master degree එක තමයි තෝරගත්තේ. රෝහක වීසා ආයතනයේ තාරිකා තමයි මට මුලින්ම හම්බුනේ. එයා එහෙදි මට මේ ගොඩක් universities තෝරගන්න කරන්න ඕනේ masters program ගොඩක් එයා මට ගයිඩ් කරා. ඊට පස්සේ තමයි මිස් දෙමුතුගෙන් ගොඩක් ගයිඩ්ලයින්ස් ලැබුණා අපිට කැස් එක ගන්නයි ඉතිරි වැඩ ටික ඔක්කොම කරගන්නයි. ගොඩක් සපෝට් කරා අපේ වීසා එකට. මිස් දෙමුතු ගොඩක් ඒකට අපිට කරන්න ඕනේ හරි පාත් එක කියලා ඉක්මනින්ම වීසා එක ගන්න ලොකු සහයෝගයක් දුන්නා. මගේ වීසා එකත් එක්ක මගේ හස්බන්ඩ්ගේ වීසා එකත් එකට තමයි ඇප්ලයි කරේ. ඒකෙදිත් මිස් දිමුතු අපිට ගොඩක් සහයෝගයක් දැක්වුවා ගයිඩ් කරා. විශේෂයෙන් එයාට මම ස්තුතිවන්ත වෙනවා. ඒ වගේම මිස්ටර් කෝසල, මිස් ජනනි, තාරිකා සහ සියලුම රෝහක වීසා ආයතනයේ වැඩ කරන සියලු දෙනාට මම මෙතනදී ස්තුතිවන්ත වෙනවා. මගේ නම රවින්දු සංකල්ප. මගේ වයස 29යි. මම මගේ වයිෆ් එක්ක ඇප්ලයි කරේ ඩිපෙන්ඩන්ට් පාර්ට්නර් විදියට. වයිෆ්ගේ මගේ වීසා දෙන්නගේම වීසාස් දෙකම එකට ඇප්ලයි කරන්න තීරණය කරා. තීරණය කිරීම අනතුරුව අපිට එතනින් හම්බෙච්ච ලොකු ගයිඩන්ස් එකත් එක්ක අපි සාර්ථකව මගේ වයිෆ්ගේ වීසා එක හම්බුණා. ඇත්තෙන්ම මේ ඒක ගැන අපි දෙන්නම ස්තුතිවන්ත වෙනවා රෝහක වීසා කන්සල්ටිං ආයතනයට. මගේ වයිෆ්ගේ වීසා ඇප්ලයි කරලා දෙන්නම එකට අපි දෙන්නම වීසා එකට ආවා. ඒක සාර්ථක කරගන්න අපිට රෝහක වීසා කන්සල්ටිං ආයතනය ලොකු සහයෝගයක් දැක්වුවා. ඇත්තෙන්ම මගේ වයිෆ්ගේ වීසා එක ගැන කතා කරද්දී අමතක නොකරන්න බැරි කෙනෙක් විදිහට මිස් දිමුතු අපිට සහයෝගයක් දැක්වුවා. මුලින්ම මමයි වයිෆි වීසා ඇප්ලයි කරන්න ඉස්සෙල්ලා මගේ වීසා රිෆියුසල්ස් දෙකක් තිබ්බා. ඒ වීසා රිෆියුසල්ස් දෙකක් තියෙද්දි තමයි මම වීසා එකට ඇප්ලයි කරේ UK වීසා එකට. ඒ ඇප්ලයි කරලා තියෙද්දි සාර්ථකව මගේ වීසා එක කරගන්න රෝග වීසා කන්සල්ටිං ආයතනය සමත් වුණා. ඒට විශේෂයෙන් ස්තුතිවන්ත වෙන්න ලෙස මිස් දෙමුතුට මම එකතු කරන්න කැමතියි. මොකද එයාගේ සපෝට් එක අපිට මටයි මගේ වයිෆ්ටයි දෙන්නටම රැක් දවලක් නොමැතුව එයා මහන්සි වෙලා අපිට සපෝට් එක දුන්නා එයාගේ. ඒ වගේම මිස්ටර් කෝසල එයාගේත් සපෝට් එක අපිට හොඳටම හම්බුණා. ඒ වගේම මිස් ජනනිවත් මේ ස්තුති කිරීමට මම අමතක කරන්න නැහැ. ඇත්තටම මම කියන්නේ මගේ වයිෆ්ගේ වීසා එක වගේම ඔයගලන්ගේ වීසා එකක් කරගන්න රෝහක වීසා කන්සල්ටිං ආයතනය තෝරගන්න ඒක අපිට වගේම ඔයගලන්ටත් ලොකු අවස්ථාවක් වෙනවා රටවල් ගණනාවකට පළපුරුද්දත් සමග ඔයගලන්ගේ තියෙන අත්දැකීම් එක්ක මම රෝහක වීසා කන්සල්ටිං ආයතනය නිර්දේශ කරනවා ඔයගලන්ගේත් වීසා කටයුතු සාර්ථක කරගන්න මෙම ආයතනය තෝරගන්න කියලා. මොකද මෙම ආයතනයේ තියෙන දීර්ඝ කාලයක් තිස්සේ පැවතින අත්දැකීම් සමග ඔයගලන්ගේ වීසා එකත් සක්සස් කරගන්න හැකි බව මට කියන්න පුළුවන්. ඉක්මනින්ම UK වලට මයිග්‍රේට් වෙන්න බලන කෙනෙක්ද? එහෙනම් මේක තමයි ඔයගලන්ට තියෙන හොඳම chance එක. මේ දවස්වල ස්ටුඩන්ට්ස්ලා වැඩිපුරම ඇප්ලයි කරන රට තමයි UK. ඉතින් ඒ නිසා යුනිවර්සිටිස් වල ඇප්ලිකේෂන් ඉක්මනටම ක්ලෝස් වෙනවා. 100% සක්සස් රේට් එකක් තියෙන රෝහක ප්‍රයිවට් ලිමිටඩ් ආයතනයට ඔබත් අදම පැමිණෙන්න ඔබගේ UK අධ්‍යාපන සිහිනයන් සැබෑ කරගන්න. ඔබත් නිව්සීලන්ඩ් වල ලක්ෂරි ලයිෆ් එකක් ගත කරන්න ෆැමිලි එකත් එක්ක මයිග්‍රේට් වෙන්න කැමති කෙනෙක්. අවුරුදු 50 වුණත් ඔයාගේ ක්වොලිෆිකේෂන්ස් වලට අනුව නිව්සීලන්ත වලට අපිට ඔයාලට සොලියුෂන්ස් දෙන්න පුළුවන්. රෝහක අපි තමයි ලංකාවේ වැඩිම නිව්සීලන්ඩ් වීසා කරන්නේ. වීසා රිෆියුසල්ස් තිබුණා. ඔයා ඕනම රටක නම් ඉන්නේ ලංකාවට නැතුව නිව්සීලන්ත යන්න අපිට කතා කරන්න. වසර 16ක ඉතිහාසයක් තියෙන අපිත් සමග සම්බන්ධ වී ඔබගේ නිව්සීලන්ත සිහිනය සැබෑ කරගන්න.